මේ දවස්වල ඔයා ගොඩක් ලොකු ප්‍රශ්න ගොඩක පැටලිලා නේද ඉන්නේ? ඒ අතරින් අපි හැමෝටම එන එක ප්‍රශ්නයක් තමයි හෝදගත්ත රෙදි ටික මේ දවස්වල වේල ගන්න විදියක් නැති එක. ඔෆිස් යන කෙනෙකුට නම් ඒ ප්‍රශ්නේ ගොඩක්ම මේ දවස්වල බලපානවා. ඉතින් මේ තියෙන ඒ ප්‍රශ්නෙට විසඳුමක් හොයාගත්ත ගැජට් එකක්. මේ ගැජට් එකෙන් ඔයාට පුළුවන් පැය භාගයක් විනාඩි 45ක් වගේ යද්දි ඔයාගේ තෙතම තෙත ඇඳුම් ටික සම්පූර්ණයෙන්ම වේල ගන්න. මේ ගැජට් එක පාවිච්චි කරන්න හරිම ලේසි. අපිට තියෙන මේක මෙන්න මේ විදියට කොහේ හරි එල්ලලා මේක ඇතුළට අපේ තෙත රෙදි ටික මෙන්න මේ විදියට දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදියට මේ කවරේ වහලා මේක කරන්ට් එකට ගහලා මෙන්න මේ ටයිමර් එකෙන් අපිට ඕන ටයිම් එක තියලා ඔන් කරන්නයි තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් මේක ටිකක් වෙලා යද්දි සම්පූර්ණයෙන්ම මෙන්න මේ වගේ හුලං වලින් පිම්බෙනවා. මේකේ හුලං විතරක් නෙමෙයි, මේකේ ඇතුලේ තියෙන හීටර් වලින් සම්පූර්ණ රස්නේ හුලඟක් තමයි අපේ ඇඳුම් වලට එන්නේ. ඒක හින්දා විනාඩි කිහිපයක් යද්දි අපේ ඇඳුම් ඉක්මනින් වේලෙන්න පටන් ගන්නවා. මේ ගැජට් එක තාම ලංකාවේ ෂොප් වලට නම් ඇවිල්ලා තියෙනවා, මට හොයාගන්න හම්බුනේ නෑ. නමුත් මේක ඩරාස් එකේ තියෙනවා. අපිට ඩරාස් එකෙන් මේක රුපියල් 18000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක මේ දවස්වල වැස්ස හින්දා මේ ගැජට් එකෙන් අපිට ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. දැන් මගෙන් අහන්න එපා ඔයා මේක ගත්තේ නැද්ද කියලා. මට එහෙම ඇඳුම් වේලෙන්නේ නැති ප්‍රශ්නයක් නැහැ. ඒ හින්දා මං ඒ ගැජට් එක ගත්තේ නැහැ. ඇඳුම් වේලෙන්නේ නැති ප්‍රශ්න තියෙන අයට තමයි මේ ගැජට් එක හදලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ අරගන්න. මේ වගේ අලුතෙන් එන ගැජට් ගැන දැනගන්න අපේ චැනල් එක පැත්තට ඇවිල්ලා යන්න එන්න. එහෙනම් ගිහලා යන හැමෝටම සුබ දවසක්.